කවුද හොරා? Emotional damage. රැජිනට යවනවා කේක් එක ලස්සන පාටට තියෙන්නට සායන් දානවා බේසමට බේසමට. Few moments later. එකක් මදි දෙකක් දානවා. දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහැලා අපේ තිප්පලට මරි මන දුක නමගෙන හිත්වලට. Yeah, boy. දෙන්නම් මං අද පප්පලට ෆ්‍රෙෂ් බඩු බැහැලා අපේ තිප්පලට මරි මන දුක. මොකසිය පෙරම් බැරල් දෙකක් ගැන පෙරම කායි මයි. එන්න දානවා වැනිලා. ඈ ආ දානවා නෙන්නම්. ඒ පාර නම් යන්තම් හරි ගියා. ඔන්න පටන් ගන්නවා. දැන් ඔක්කොමලා දෙන්න ඕන නිකන් ෆුල් බීට් එක දාලා නිකන් බිස්කට් කුඩු බිස්කට් කුඩු බිස්කට්. කඩ බිම නැවිලා දුක තමා ටිකෙන් ටික යද්දි පැට දැවිලා බඩු ගෙන එක ගුරා හේතු වෙන තුරා බලන් ඉන්නේ පාර පුරා ගංජා ලඩන් අපි කුර අපි අර ඌ කිව්වේ කොහොමද? ඌ කිව්වේ කොහොමද? ගංජා තිබ්බේ මාගම් පුර ඉසු මොකද උඹේ ඇස් දෙක වෙලා රතු ගහනවා මතුවට රට වටේ ගංජා වතු දුරින් ඉඳන් මතුරන හතුරන්ට ගංජා දෙන හුලං ගමනා හැම යාමේ වත්තේ හුණු ගාගෙන එන්න. තියනම් කමු ගංජා පොඩින් හොඳට පිසු ගහලා රැක පයින්නවා නම් ඒවත් ඔබේ ඉසු සුර සැප වින්දේ අපි සා රජුන් පෙර විසු. ලුණු ටිකකුත් දානවා නේ. මොකද සැකද බයද කොල්ලෝ අප්පරාධ වෙන්නේ. හැම කෙනාටම හැමෝටම ලෙන්ගතු ආදරය කරන්න බෑ.